හැමදාම අර අමාරුවෙන් නැගිටින්න වෙන්නේ. නිදාගද්දි නිදි මරලා ගිහිලා නිදා ගන්න වෙන්නේ. දවල් තිස්සේ හරි තෙහෙට්ටුවෙන් ඉන්න වෙන්නේ. තරහ යනවා, ගෙවල් වල මිනිස්සුත් එක්ක බැන ගන්නවා, මරා ගන්නවා, තියෙන යාළුවොන් ගැන මනම් එව්වත් නැති වෙලා යනවා. හැබැයි කොන්දේසි නැතුව 100ට 100ක් ඒ හේතු ඔක්කොම අයින් කරලා දාලා වැඩ කරන ලෑස්ති නම් ඒ කියන විදිහට එහෙනම් මේක කරගන්න පුළුවන්. සමහරක් ටිකක් ඉන්න පුළුවන් විභාගයට යන්න කලින් වේලා කන්ඩවත් නැතිව ගිහිල්ලා විභාගෙ ලියන ළමයි. එහෙම නෙවෙයි, දවස් ගාණක් තිස්සේ හොඳට කාලා බීලා විභාගයට යන්න පුළුවන් එවුන්. අද ඕගොල්ලන්ට දවසේ වැඩ කරන්න තිබුණ උපරිම යම් ක්වොන්ටිටි එකක් තියෙනවා දවසේ මට උපරිම කරා නම් කරන්න පුළුවන් කියන සීමාව තියෙනවා. මං අහන්නේ අද ඔයා ඒක කරාද? එකෙකුට මහා අමාරු හින දුක් කරදර ගොඩක් මැදින් ලෑස්ති වෙන්න වෙයි. තව එකෙකුට කිසිම ප්‍රශ්නයක් නැතුව ලෑස්ති වෙන්න පුළුවන්. මේ අදාළ නෑ, ඔක්කොම එක පේපර් එකක් ලියලා දෙන්නේ. ඒකට ප්‍රශ්න වල වැඩක් නෑ. අපිට කන්ට්‍රෝල් කරන්න බැරි. ඒ ළඟ ඉන්න මිනිස්සු තරහ වෙයි, මිනිස්සු අනම් මනම් කතන්දර කියයි, යාළුවොත් එක්ක තියෙන විවිධාකාර ප්‍රශ්න ඇති වෙයි. අනම් මනම් විවිධාකාර දේවල් මං කියන්නේ. ගෙවල් වල ආර්ථිකමය ප්‍රශ්න වෙන්න පුළුවන් නැත්තම් ගෙවල් වල සමහරක් විට ඔයාට කැපිල්ල වගේ ඇති සමහරක් වෙලා එහෙම එක එක මං දැන් අර ඕගොල්ලන්ගේ ප්‍රශ්න බලද්දි මට තේරෙන දේවල් එක මම මේ කියන්නේ. අතිශයින් පෞද්ගලික සහ අතිශයින්ම සංවේදී කරුණු කාරණා ඒ තැන් වල තියෙනවා. හැබැයි වැඩේ කියන්නේ ඉතින් මේක හැටි එහෙම තමයි. මේක එහෙම බැලන්ස් නෑ, මේක සමබර නෑ, මේක හැමෝටම ඊක්වල් විදිහට තියෙන එහෙම ග්‍රවුන්ඩ් එකක් නෙවෙයි මේක. ඒකත් ආයෙමත් නේචර් එක. එක එකා එක එක මට්ටම් වලින්. ඒ කියන්නේ ඕගොල්ලෝ සමහරක් එකෙක් ඉන්න පුළුවන් විභාගයට යන්න කලින් වේලා කන්ඩවත් නැතිව ගිහිල්ලා විභාගෙ ලියන ළමයි. එහෙම නෙවෙයි, දවස් ගාණක් තිස්සේ හොඳට කාලා බීලා විභාගයට යන්න පුළුවන් එවුන් ඉතින්. විභාගේ තැන වෙනකම්ම වාහනෙන් ගිහිල්ලා බස්සලා එහෙම යන ළමයි ඉතින්. බස් තුනක විතර ගිහිල්ලා විභාගෙ ගිහිල්ලා ලියන ළමයි ඉතින්. මේකට ළමයි ලෑස්ති වෙන්න තියෙන්නේ විභාගෙ දක්වා යන්න තියෙන්නේ විවිධ මට්ටම් වල ඉඳන් අතිශයින්ම අසමතුලිත විදිහට. ඒක නතර කරන්න බෑ. ඒක තමයි නේචර් එක. ඒක තමයි මෙච්චර ඔයගොල්ලෝ මේ දඟලන්නේ. පුළුවන් තරම් ඉස්සරහ ටිකවත් එහෙම අසමානතාවය නැති කරගෙන ඔයගොල්ලන්ට යම් කොන්ද කෙලින් තියාගෙන ඉන්න පුළුවන් මට්ටමකට ගේන්නයි අපි මේ දඟලන්නේ. ඒ නිසා ඒ අසමතුලිතතාවය තියෙනවා. ඒක ප්‍රශ්න කරලා වැඩක් නෑ. ආයෙමත් ස්වභාවය ප්‍රශ්න කරන්න එපා. වැඩක් නෑ. මොකුත් වෙනස් වෙන්නේ නෑ. හැබැයි අන්තිමට උඹලා ඔක්කොම ගිහලා එක ඒ ලෙවල් පේපර් එකක් ලියන්න ඕන. දැන් ආවේ එකම විදිහ වලට නෙවෙයි වෙන්න පුළුවන්. ලෑස්ති වෙන්න තිබ්බ එකම තත්ත්වය යටතේ නෙවෙයි වෙන්න පුළුවන්. එකෙකුට මහා අමාරු හින දුක් කරදර ගොඩක් මැදින් ලෑස්ති වෙන්න වෙයි. තව එකෙකුට කිසිම ප්‍රශ්නයක් නැතුව ලෑස්ති වෙන්න පුළුවන්. මේ අදාළ නෑ. ඔක්කොම එක පේපර් එකක් ලියලා දෙන්නේ. ඒකට ප්‍රශ්න කරලා වැඩක් නෑ. අර අමාරු ළමයට වෙනම ලේසි පේපර් එකක් එහෙම එකක් දෙන්නේ නෑ. ඒ නිසා තේරුම් ගන්න මේක ගොඩ දාගන්න ඕන නම් මේක ඉරණම සම්බන්ධ ප්‍රශ්නයක් ළමයි. කෙලින්ම ඕගොල්ලන්ගේ අනාගතේ මැරෙනකන් ජීවත් වෙන විදිය සම්බන්ධ තීරණය වෙන අංක එකේ සාධකය වෙන්න පුළුවන් බහුතරයක් ළමයින්ට එහෙම වෙනවා. 100%ක් එහෙම වෙන්නේ නැතුව මැදදී මොකක් හරි වෙන පාරක් පෑදිලා ඒ ඔස්සේ යන බොහොම කලාතුරකින් කීප දෙනෙක් ඉඳී. ඒක නිකන් ලොතරැයියක් ඇදෙනවා වගේ දෙයක්. ඒක වෙනකන් කියන්න බෑ වෙයි කියලා. ඒ වගේ දේවල් මත මිනිස්සු තීරණ ගන්නේ නෑ. අපි කරන්නේ දැනට තියෙන සේෆ්ම පාර යන එක. ඒතර ඔයාට මෙතනින් ඉස්සරහට තියෙන සමස්ත ජීවිත කතන්දරේම තීරණය කරන මාස දෙකක් වෙන්න පුළුවන් මේක. ඒතර මේ මොහොතේ වෙන මොකක් හරි ඔයාට කන්ට්‍රෝල් කරන්න බැරි සිද්ධියක් නිසා අපි එහෙම මාස ගාණක් මේ අතහැරලා දාගෙන මුළු වැඩේම අල කරගෙන ජීවිත කාලයක් ඒකට පව් ගෙවන්න ලෑස්ති වෙන්නේ නෑ. ඕගොල්ලෝ මේ වෙනකන් දැන් පහුගිය මාසේ හරි පහුගිය සතියේ හරි ඊයේ දවස හරි අද දවස හරි. දැන් අද දවසේ මං ඔක සාමාන්‍ය මේ කාලේට ළමයින්ගෙන් අහන ප්‍රශ්නයක්. අද ඕගොල්ලන්ට දවසේ වැඩ කරන්න තිබුණ උපරිම යම් ක්වොන්ටිටි එකක් තියෙනවා දවසේ මට උපරිම කරා නම් කරන්න පුළුවන් කියන සීමාව තියෙනවා. මං අහන්නේ අද ඔයා ඒක කරාද? කීයෙන් කීයකටද උත්තරේ ඔව් වෙන්නේ? ඔයාට කරන්න පුළුවන් උපරිම වැඩ ප්‍රමාණය කරාද? ඒකයි ප්‍රශ්නේ. බොහෝ විට උත්තරේ නෑනේ. ළමයි එහෙම ඒකට උත්තරේ නෑ කරගෙන උඹලා කොහොමද අනාගතේ එහෙම මාර ලොකු සුබ සිහින දකින්නේ? ඔයා දන්නවා මේ වෙලාවේ කරන දේ ඍජුව විභාගෙට බලපානවා. අවුරුද්දකට කලින් කරන දේ ඍජුව බලපාන එක නෑ, මැදින් ඔයා කවර් කරගන්න වෙලාව හම්බ වෙනවා. දැන් එහෙම නෑ. දැන් දවසක් මිස් වුණා කියන්නේ මිස් වුණා. ආයේ ඒක කවර් කරගන්න හම්බෙන්නේ නෑ. එහෙම තැනක ඔයාගෙන් අහනකොට ඔයාගේ උපරිමය ඔයා කරලා තියෙන්නේ කියලා ඔයාගේ උත්තරේ නෑ නම් ඒකේ තේරුම ඔයාට ඒ ලෙවල් වල යන්න පුළුවන් උපරිම රිසල්ට් එක මොකක් හරි එකක් තියෙනවනේ. ඊට වඩා අඩු මට්ටමකින් ඔයා නතර වෙනවා. ඒතර ඒක දැන දැන ඒව තේරෙන්නේ නැති මෝඩයොත් නෙමෙයි ඔයගොල්ලෝ. ඒක දැන දැන ඒත් ඔයා වැඩ කරන්නේ නැත්තම් ඒ කියන්නේ ඔයා කමක් නෑ වගේ එකකින් ඉන්නේ. ඔයාගේ එතනින් ඉස්සරහා ජීවිතේ ඔයාට යන්න පුළුවන් උපරිම ස්ටෑන්ඩඩ් එක මෙතන තියෙද්දි ඊට පල්ලෙහාට ටිකක් අමාරු ජීවිතයක් ගත කරන මං මැරෙනකන් ඉන්න අවුලක් නෑ මට ඕකේ. ඒ වගේ එකක් තමයි ඔයා දෙන්නේ. එහෙම ඕකේ වෙලා හරියන්නේ නෑ. මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ ඉස්සරහා ටික හදාගන්න තියෙන වැදගත්ම වයස් සීමාවක්. සහ මේ ඇවිල්ලා උඹලට වැඩ කරන්න පුළුවන් කාලේ. සහ මේ ඇවිල්ලා ඕගොල්ලෝ හිතනවට වඩා ප්‍රශ්න ගොඩක් අඩු කාලේ. ඔයාලා හිතන් ඉන්නේ මාර ප්‍රශ්න වලට කියන යන්න 20 ගණන් වලට යන්න. එතකොට ඔය ගතිය ඇරලා යයි. එතකොට අර පොඩි උන්ට දේශනා දෙන්න ගනි බලා ඔය ප්‍රශ්න කියලා හිතන් ඉන්නකොට ඔව් නෙවෙයි තියෙන්නේ අරකයි මේකයි කියලා. අවුරුදු 22 23 එහෙම යන්න. එතකොට මොකක් හරි එළියේ බහැලා යමක් කරන්න යද්දි තේරෙයි මොකද්ද ඇත්තටම ප්‍රශ්න කියන්නේ, මොකද්ද මේ ස්ට්‍රෙස් ප්‍රෙෂර් කියලා කියන්නේ මොකද්ද කියලා තේරෙයි. හරි. ඒ හින්දා මේ අර අපි නිකන් ඕගොල්ලන්ගේ එකමට ඒක ලොකුයි වගේ මෙහෙම කියලා කතා කරාට ඔය කෑල්ල ඉවර වුණාට පස්සේ ඒක මොකද්ද කියලා හිතෙනවා. නැත්තම් මම මේ කියන්නේ බොරු කියලා හිතෙනවා නම් කැම්පස් එකේ ඉන්න එකෙක් වෙන්න පුළුවන් එහෙම එකෙක්ගෙන් අහන්න. නැත්තම් කැම්පස් යන්න බැරුව ජොබ් එකක් කර කර ඉන්න එකෙක් වෙන්න පුළුවන් එහෙම එකෙක්ගෙන් අහන්න. උන් හැමෝම කියයි ඔය උඹලට හිතෙන හැටි තමයි එහෙම කේන් බලන්නේ නෑ දැන් ඇවිල්ලා බලන්න කියලා. හරි. ඒ නිසා ඔය තියෙන ස්ට්‍රෙස් එක ඔයාලට ජීවිතේ දිගටම උරුමයි. දැන් ඕකට කොහොමත් ලෑස්ති වෙන්න සහ එතනින් ඉස්සරහා මහා ලොකු දෙයකට ඔයාලා මේ ලෑස්ති වෙන්නේ. මේ ඔයාලට වැඩ කරන්න පුළුවන් කාලේ මේක හරියට මේ වෙලාවේ වැඩ ගසගත්තොත් ගොඩාක් කල් නැහි නැහි ඉන්නේ නැතුව පුළුවන් තරම් ඉක්මනට අර මේ බලාපොරොත්තු වෙන ලයිෆ් ස්ටයිල් එකට යන්න පුළුවන් වෙයි. ඒතර ඒකට මං කියන්නේ මේ වෙනකන් දැන් අර ප්‍රශ්නට උත්තරේ නැත්නම් ඒකට හේතු තියෙන්න එපා. ඇයි ඔයා දවසකට ඔයාට වැඩ කරන්න පුළුවන් උපරිම ප්‍රමාණය වැඩ කරන්නේ නැත්තේ? ඊට අදාළ මොනවා හරි හේතු ටිකක් තියෙනවා. ඒ හේතු කොන්දේසි අදාළ නැතුව 100%ක් නතර කරගන්න ලෑස්ති වෙන්න ඕන. එහෙම නැතුව ඒකෙනුත් ටිකක් තියාගෙන මේකත් කරන්න බෑ. මීටින් එක බලන්න නතර කරලා දාන්න. බෑ, එහෙම කරන්න බෑ. හරි. කෙලින්ම කතන්දරේ මෙච්චරයි. කොන්දේසි අදාළ නැත මොන විදියෙන් හරි හැදෙන්න ඕන නම් හැදෙන්න ඕන, නැත්තම් නෑ නේ. මාස දෙකක් තියාගෙන ටිකක් හැදෙනවා ගොඩක් හැදෙනවා එහෙම කතන්දරයක් නෑනේ. වෙනස් වෙන්න ඕන නම් වෙනස් වෙනවා, නැත්තම් නෑ නිකන් ඉන්නවා. එහෙමනේ කතන්දරේ තියෙන්නේ. වෙනස් වෙන්න ලෑස්ති නම් මේ වෙනකන් වැඩ කරගෙන එනකොට ඔයාගේ උපරිමය ඔයාට කරන්න බැරි වෙච්ච හේතු ටිකක් අනිවාර්යෙන් ඇති. ඒක අපි බලමු අද යනකොට ඒවා මොනවද කියලා. ඒ හේතු නැති කරන්නේ කොහොමද කියලාත් මං කියන්නම්. හැබැයි කොන්දේසි නැතුව 100%ක් ඒ හේතු ඔක්කොම අයින් කරලා දාලා වැඩ කරන්න ලෑස්ති නම් ඒ කියන විදිහට එහෙනම් මේක කරගන්න පුළුවන්..